සිංහ පැටව් නැතවුන් රට වදැර ගොසින්. කොටු කර යදැලින් නැති සිංහ පැටව්. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විදියට අපේ සූදානම පළාත් පාලන ආයතන 22ම වෙනුවෙන් මහනුවර දිස්ත්‍රික්කයේ තරඟ වදිනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ජයග්‍රාහී මාවතක තරුණ නාමල් රාජපක්ෂ මැතිතුමන්ගේ නායකත්වය යටතේ දිස්ත්‍රික් නායක සී.බී. රත්නායක මැතිතුමන්ගේ නායකත්වයෙන් අපි සූදානම් තරුණ සංවිධායකවරු විදියට මහනුවර දිස්ත්‍රික්කය ජයග්‍රහණය කරන්න. ඉතාමත් හොඳයි, තරුණ තරුණියෝ ගොඩක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. පක්ෂය හැර ගියපු අයත් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ වෙනකොට ජයග්‍රාහී මාවතක් කරා ගෙන යන්න පොදු ජන පෙරමුණ. අනිත්.